හොඳයි. හැමෝටම ආයුබෝවන් ළමයි. ආයුබෝවන් සර්. හොඳයි. ආයුබෝවන් සර්. හොඳයි. අපි ඊයේ සතියේ කතා කරේ පුතේ අකුණු ගැන. මතකද? අකුණු. හරි. අපි ඊයේ සතියේ කතා කරේ අකුණු ගැන. හොඳයි. මට කවුරු හරි කියන්න බලන්න කොහොමද අකුණක් ඇති වෙන්නේ කියලා? කොහොමද අකුණක් ඇති වෙන්නේ පුතේ? ධනාරෝපණය ඍණාරෝපණය එකට යයි. නෑ. නෑ. ඉස්සෙල්ලාම අකුණක් ඇති වෙන්න හේතුව මොකද්ද? අකුණක් ඇති වෙන්න හේතුව මොකද්ද පුතේ? අපි කිව්වා මෙන්න මෙහෙම විශාල වලාකුළු හරහා වායු ධාරා වාතය ඉහළ සිට පහළට ගලාගෙන යනකොට මොනවද වෙන්නේ? මේ වගේ වායු ධාරා පහළ සිට ඉහළට ගලාගෙන යනකොට නේද? මෙන්න මේකේ තියෙන හිම ස්පටික සහ වලාදිය රොඩ් එකට ඇතිල් වෙනවා. මෙහෙම එකට ඇතිල් වෙනකොට නේද? මේ විදිහට වායු ධාරා උඩට ඇදිලා යනකොට නේ මෙහෙම වායු ධාරා උඩට යනකොට වලාදිය රොඩ් සහ ස්පටික එකට ඇතිල් වෙනවා. ඇතිල් වෙනකොට වලාකුළේ පහළට එනවා පුතේ ඍණ ආරෝපණයක්. මොන ආරෝපණයක් දෙන්නේ? ඍණ ආරෝපණ. ඉහළ පිරෙනවා ධන ආරෝපණ. මෙන්න මේ විදිහට ඉහළ ඇති වෙනවා ධන ආරෝපණ. පහළ ඇති වෙන්නේ ඍණ ආරෝපණ. හරි. එතකොට ඍණ ආරෝපණ තියෙන ඝනත්වය ගොඩාක් වැඩි වුණාම මේ ආරෝපණ තියෙන ප්‍රමාණය ගොඩාක් වැඩි වුණාම මොකද වෙන්නේ? මේ විදිහට වැඩි වුණාම මොකද වෙන්නේ? මෙහෙම වැඩි වුණාම මෙන්න මේ තියෙන ආරෝපණ වාතය හරහා පැනීමක් සිද්ධ වෙනවා. විද්‍යුත් විසර්ජනයක් සිද්ධ වෙනවා. කොහෙට හරි. මෙන්න මේ සිදුවන විද්‍යුත් විසර්ජනය අපි හඳුන්වනවා අකුණු කියලා. පැහැදිලිද? ආරෝපණ ගොඩාක් වැඩි. එයාට ඉන්න අමාරුයි. ඉතින් එයා එක්ක ධන ආරෝපණ හොයාගෙන පොළොව හොයාගෙන හරි කොහොම හරි ආරෝපණ වැඩි නිසා එයා වාතය හරහා පැනීමක් සිද්ධ කරනවා. අපි කියනකට විද්‍යුත් විසර්ජනයක්. මෙන්න මෙහෙම සිදුවන විද්‍යුත් විසර්ජනයක් නැත්තම් ආරෝපණ පැනීමක් අපි හඳුන්වනවා අකුණක් කියලා. පැහැදිලිද? එතකොට විභාගයට අකුණක් ඇති වෙන ආකාරය විස්තර කරන්න කියලා කිව්වොත් මෙන්න මේක අපි කියන්න ඕනේ. මොකද්ද? වැහි කැටි වලාකුළක් තුලින් පහළ සිට ඉහළට වාතය වේගයෙන් ගලාගෙන යාමේදී වලාදිය රොඩ් සහ ජල ස්පටික එකට ගැටේ. මෙහිදී ස්ථිති විද්‍යුත් ආරෝපණ ඇති වෙනවා. ආරෝපණ ප්‍රමාණය අධික වූ විට මේවා වාතය හරහා පැනීමක් සිදු වේ. නැත්නම් විසර්ජනය වීමක් සිදු වේ. මේ අකුණක් ලෙස හැඳින්වෙනවා. අන්න ඔහොම ලියන්න. අපි අද ප්‍රශ්න කිහිපයක් සාකච්ඡා කරමු. හොඳයි ළමයි. එතකොට මට කියන්න අකුණු වර්ග තුනක් තියෙනවා. මොනවාද මේ අකුණු වර්ග තුන? මට කියන්න බලන්න. අනුක මොනවද තියෙන අකුණු වර්ග තුන? අපි නැත්තම් අහමු කවිතා
Kavita, Minusha, oh kawurut නැහැ. Malik, ඔව් සර්. අකුණු වර්ග තුන මොනවද පුතේ? හොඳයි. අකුණු වර්ග තුනයි. මේ විදිහට ආරෝපණ ගොඩාක් විනුනහම සමහර අකුණු ක්‍රියාරෝපණ වාතය හරහා අකුණු ඉහළට යනවා. ධන ආරෝපණ වලට යනවා. නැත්තම් අසල පිහිටි වෙනත් වලාකුළක ධන ආරෝපණ කරා යනවා. මේවා අපි හඳුන්වනවා මොන අකුණු කියලාද? වලා අකුණු. මේ වලාකුළෙන් වලාකුළකට යන අකුණු අපි හඳුන්වනවා වලා අකුණු. සමහර අකුණු වාතයේ මගක් ගිහිලා එයාගේ ශක්තිය අවසන් වීම නිසා නිකම්ම නැවතිලා යනවා. අපි මේවා හඳුන්වනවා වා අකුණු කියලා. වා අකුණු. තවත් වලාකුළු තවත් අකුණු වර්ගයක් කොහොම වෙනවද? මෙහෙම වෙලා පොළොවටම එනවා. මේවා හඳුන්වනවා පෘථුවිය අකුණු කියලා. එහෙනම් මොනවාද අකුණු වර්ග තුන? වලාකුණු, වා අකුණු සහ පෘථුවිය අකුණු. වලාකුණු කියන්නේ වලාකුළක ඉඳලා වලාකුළටම ගමන් කරන අකුණු. කියන්නේ වලාකුළේ ඉඳන් තමන්ගේ වලාකුළට. එහෙම නැත්නම් එක වලාකුළක ඉඳලා තවත් වලාකුළට. වාකුණු කියලා කියන්නේ එයා වාතයේ දිගේ මගක් යනකොට ශක්තිය ඉවර වෙලා නැතිලා ගියා. වාකුණු. එහෙම නැත්නම් වලාකුළකින් පටන් ගන්න පෘථිවිය කරා යනවා නම් අපි ඒව හඳුනනවා පෘථිවිය අකුණු කියලා. පැහැදිලිද? හොඳයි. ලියාගන්න තමයි අද මාතෘකාව. අකුණු හඬ සහ ගිගුරුම් හඬ. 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 හොඳයි ළමයි. කට්ටිය කොහොමද ඉන්නවද? අපේ කවිතා. කවිතා Kavita, Menusha, Sevmini. Nidhi නෑ සර්. හරි. මම හිතා නිදිය කිව්වේ. හොඳයි. බලා ගන්න ළමයි. අකුණු හඬ සහ ගිගුරුම් හඬ. දැන් අපි මෙන්න මෙහෙම ෂෝක් වැඩක් කරනවා. හරි. දැන් අපි ගෙදර ඉන්නකොට ටීවී එකේ යනවා හරි ආසම කතාවක්.
ඒ වෙලාවේ හොද්දටම වහිනවා. උණු ගගහ වහිනවා. අපි ඉතින් ටීවී එක දාන් ඉන්නවා. හරි. දාන් ඉඳලා ගොරවනකොටම ඕෆ් කරනවා. ආයෙ චුට්ටක් වෙලා දැන් ගොරවන්න ආයෙ ටීවී එක දානවා. චුට්ටක් වෙලා ඉන්නකොට ගොරවනවා. ආයෙ ඕෆ් කරනවා. මේ කරන්නේ තනිකර බොරු වැඩක්. ඒකට හේතුව තමයි මෙන්න මේක. හොඳට බලන්න. හරි? හොඳයි. මෙහෙම දෙයක් කරනවා. සාමාන්‍යයෙන් හොඳට අහන්න. හරි? මේ ඉලක්කම් එක තමයි මේක චුට්ටක් තේරුම් ගන්න තියෙන්නේ. අපි ගෙදර භාවිතා කරන උපකරණයක් ගමු. LED light එක. LED බල්බ් එකක එයා විදුලියෙන් ලබා ගන්න ධාරාව ඇම්පියර් 0.1ක් විතර. මේ මොකද්ද? බල්බ් එකක්. බල්බ් එකක් තුළට ගලා යන ධාරාව ඇම්පියර් 0.1ක් විතර. අපි ගත්තොත් රයිස් කුකර් එකක්. නැත්තම් ඊළඟට රයිස් කුකර් එකක් ගමු. රයිස් කුකර් එක. රයිස් කුකර්. රයිස් කුකර් එක කොච්චර විතර ධාරාවක් ගන්නවද? අපි නිකන් බලමු. රයිස් කුකර් එකක් ගෙදර භාවිතා කරන රයිස් කුකර් එකක්. පොට් 1000යි ගෙදර මේක 4යි සමතුලිතයි. හරි රයිස් කුකර් එකක් ඇම්පියර් 4ක විතර ධාරාවක් ලබා ගන්නවා. හරි දැන් ඔයාලට පේනවා ඇති ගෙදර භාවිතා වෙන උපකරණ හරි පොඩි ඉලෙක්ට්‍රෝන ධාරාවක් ලබා ගන්න. විදුලි ධාරාවක් ලබා ගන්න. හරිද? හැබැයි මෙන්න මේ අකුණකින් පොළව කරා එන ධාරාව මම මේක කියලා දෙන්නම් ආපහු. අකුණකින් පොළව කරා එන ධාරාව ඇම්පියර් 25000ක් විතර. මොකද්ද මේ කතාව? හොඳට අහගන්න. පුතේ ඔයාලා ගෙදර භාවිතා කරන උපකරණවල නැත්තම් ගෙදරට කරන්ට් එකේ වයර් එකේ විදුලිය කියලා ගමන් කරන්නේ මොනවද? විදුලිය කියලා ගමන් කරන්නේ මොනවද? ඉලෙක්ට්‍රෝන. ඉලෙක්ට්‍රෝන තමයි ගමන් කරන්නේ. පැහැදිලිද? එතකොට ඔය ගෙදර පාවිච්චි කරන ලැප්ටොප් එක, ෆෝන් එක charge කරනකොට මේ හැම එක් අවස්ථාවකදීම මේ වයර් තුලින් ගමන් කරන්න පුතේ ඉලෙක්ට්‍රෝන. වයර් තුලින් ගමන් කරන්නේ මොනවද? ඉලෙක්ට්‍රෝන. පැහැදිලිද? එතකොට අපි කියන්නේ පාරේ අද වාහන වැඩි. අද පාරේ වාහන අඩුයි. හැබැයි අඩුයි වැඩි කිව්වහම කාටවත් ඔක තේරෙන්නේ. අපිට පුළුවන් ඔක ගණන් කරන්න. අද පාරේ වාහන 100ක් කියලා. ඊයේ පාරේ වාහන 50ක් කියලා. අන්න අපිට පුළුවන් අගයක් දෙන්න. අගයක් දෙන එක තමයි වටින්නේ. එතකොට නිකන් වාහන වැඩි කිව්වහම ඔක කාටවත් තේරෙන්නේ. එතකොට ඉලෙක්ට්‍රෝන යන ප්‍රමාණය මේ ඉලෙක්ට්‍රෝන වලින් ගණන් කරොත් එහෙම ඉලෙක්ට්‍රෝන බිලියන ගණනක් යනවා. එහෙනම් ඉලෙක්ට්‍රෝන වල ප්‍රමාණය කියන්න භාවිතා කරන ඒකකය තමයි ඇම්පියර්. ඇම්පියර් එකක ධාරාවක් කියන්නේ අඩු ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් කරා. ඇම්පියර් 4ක ධාරාවක් කියලා කියන්නේ වැඩි ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් කරා වෙනවා. වගේ අදහසක් තමයි තියෙන්නේ. හරි? අපි මේවා 10 වසරේදී ගොඩාක් හොඳට ඉගෙන ගන්න. ඉන්න මම ගොඩාක් විස්තර කරන්න යන්නේ නැහැ. ඒක මතක තියාගන්න. ගෙදරගෙන විදුලිය කියලා එන්නේ ඇත්තටම ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය. පැහැදිලිද? ඒක ෆෝන් එක charge කරනකොට, බල්බ් එකක් පත්තු කරනකොට, ලැප්ටොප් එක charge කරනකොට මේ හැම එකම ගමන් කරන්නේ ඉලෙක්ට්‍රෝන. කියන්නේ විදුලිය කියන්නේ මොනවද පුතේ? ඉලෙක්ට්‍රෝන. ඒතර බැටරියක් charge කරනවා කියලා කරන්නේ මොකද්ද? අපි ඒකට ඉලෙක්ට්‍රෝන ටිකක් ලබා දෙනවා. හරි? ඔයගොල්ලෝ කතා තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති ගෙදර භාවිතා කරන බල්බ් එකක් ගන්න ධාරාව ඇම්පියර් 0.1යි. කුඩා ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය. රයිස් කුකර් එක ඇම්පියර් 4යි. පොඩි ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය. උදේ අකුණක එනවා ඇම්පියර්
25,000 ඇම්පියර් කීයක් එනවද? ඇම්පියර් 25,000 අධික ඉලෙක්ට්‍රෝන ප්‍රමාණයක් මේක තුලින් එනවා. හැබැයි මේ අකුණ ගමන් කරන්නේ ඉතාමත් කෙටි කාලයක් තුළ මිලි තත්පර 10ක් විතර යනකොට අකුණ අහසින්නම් පොළොවට එනවා. ඉතාම කෙටි කාලයක් තුළ අකුණ මෙහෙම ගමන් කරනවා. පැහැදිලිද? එතකොට පුතේ ඔයාලට දැනගන්න මෙහෙම මේ වගේ ඉලෙක්ට්‍රෝන ගමන් කරනකොට වයර් එකකින් උනත් ඉලෙක්ට්‍රෝන ගමන් කරනකොට මේ වයර් එක මතක් රත් වෙනවා. ෆෝන් එක charge කරනකොට ෆෝන් එක රත් වෙනවා. ලැප්ටොප් එක පාවිච්චි කරනකොට ලැප්ටොප් එක රත් වෙනවා. නේද? ලොකු ධාරාවක් ගලාගෙන යනකොට ඒ ගලා යන වාද්‍ය ටිකක් රත් වෙනවා. එතකොට පුතේ මේ ඇම්පියර් 25,000 වාතය හරහා ගමන් කරනකොට මෙන්න මේ කොටස අධික රස්නයකට රත් වෙනවා. කොච්චරක් විතර රත් වෙනවද? සෙල්සියස් සංකේත 30,000කට විතර රත් වෙනවා. හොඳට බලන්න. හරි. සෙල්සියස් සංකේත 30,000ක විතර උෂ්ණත්වයක් ඇති. සෙල්සියස් සංකේත 30,000ක් කියන්නේ කොච්චරක් විතර උෂ්ණත්වයක්ද? සූර්යාගේ දැන් අපිට ආලෝකය ලබා දෙන සූර්යාගේ මතු පිට උෂ්ණත්වය මේකෙන් 5න් එකක් විතර. හරි. මේකෙන් කීයක්ද? 5න් එකක් විතර. ඒ කියන්නේ මෙන්න මේක අරගෙන මේක 5න් බෙදුවොත් සූර්යාගේ මතු පිට උෂ්ණත්වය සෙල්සියස් සංකේත 6,000. මේ අපේ සූර්යාගේ මතු පිට උෂ්ණත්වය සෙල්සියස් සංකේත 6,000. හැබැයි අකුණක් ගන්නකොට ඒ අවට තියෙන වාතය සෙල්සියස් සංකේත 30,000කට රත් වෙනවා. තේරුණාද? ඒ කියන්නේ අධික උෂ්ණත්වය. අධික ධාරාවක් මෙන්න මේ කරහා ගමන් කරනවා. තනකොතේ අපිට මේ දවල්ට එළියට වහින්න බෑ. ඉතින් එළිය හොඳටම වැඩි. අපි හිතන්නේ අපේ පෘථිවියේ තියෙන මේ අවට තියෙන උෂ්ණත්වයෙන් වැඩිම වස්තුව මොකක්ද? සූර්යයා. සෙල්සියස් සංකේත 6,000. අකුණක පුතේ සෙල්සියස් සංකේත 30,000 හිතාගන්න. හරි? එතකොට මේ වගේ උෂ්ණත්වයක් ඇති වෙන නිසා මොකද වෙන්නේ පුතේ? විශාල ධාරාවක් මේ වගේ උෂ්ණත්වයක් ඇති වෙන නිසා මම මේක කියන්න උෂ්ණත්වය සෙල්සියස් සංකේත 30,000යි ඇම්පියර් 25,000ක් ගමන් කරනවා. ගමන් කරන කාලය මිලි තත්පර 10යි. එතකොට පුතේ මේ වගේ උෂ්ණත්වයකින් ගමන් කරනකොට මෙන්න මේ අවට තියෙන වාතාවරණය මොකද වෙන්නේ? රස්නය වැඩි නිසා ක්ෂණිකව ප්‍රසාරණය වෙනවා. පැහැදිලිද? මෙන්න මේ අවට තියෙන වාතාවරණය ක්ෂණිකව ප්‍රසාරණය. ඔන්න ඔය ප්‍රසාරණය වෙන නිසා ධ්වනි කම්පනයක් ඇති වෙනවා. ඔන්න ඔය කම්පනය තමයි අපිට ඇහෙන්නේ මොකද්ද? ගෙරවීම. පැහැදිලිද? මෙන්න මේ විදිහට අකුණ අධික උෂ්ණත්වයෙන් යුක්ත අකුණක් මිලි තත්පර 10ක් ගමන් කරනකොට මේ වටේ තියෙන වාතය රචින්න කරලා පුපුරනකොට වගේ ක්ෂණිකව ප්‍රසාරණය වෙනවා. මෙන්න මේ ප්‍රසාරණය වෙනකොට ඇති වෙන කම්පනය තමයි අපිට ගෙරවීම කියලා කියන්නේ. හැබැයි අපි එළියට ගිහලා බැලුවොත් එහෙම අකුණක් ගහලා ටික වෙලාවකින් තමයි ගොරවන්නේ. ඇයි? අකුණක් ගහලා ටික වෙලාවකින් තමයි ගොරවන්නේ. ඇයි? මම මේක හේතුව මෙහෙම කියන්නේ. ඔයාලා යන නුවර. මම මෙතන කියන්නකො මෙතන පේනවනේ. හරි. ඔයාලා යන නුවර. මෙන්න නුවර ඔරලෝසු කණුව. ඔරලෝසු කණුව ගාවින් මෙහෙම මේ උඩ පාරනේ ඕන. හොඳ බෝඩ් එක. ඔරලෝසු කණුව ගාවින් මොහොම ගෙදරින් වාහනේ දානකොටම ඔයාලට පේනවා මහ කන්දේ බස් එක්කොත් එතනින් වෙනවා. හරි? ඔයාලා එහෙම ඇවිල්ලා ඔරියන්ට් එක ගාව නවත්තලා අර එතන තියෙන තේ කඩේ තේ එකක් එහෙම බීලා
නේද? තේක බිව්වට මදි. බත් එක්කුත් කන්න ඕනේ. බත් එක්කුත් කාලා බත් කෑවට පස්සේ නිකන් ඉන්න බෑනේ. යෝගට් එක්කුත් කාලා. හරි. යාළුවෙක් එක්කත් කතා කරගෙන ඉඳලා එළියට එනකොට මෙන්න පොලේ අර බස් එක එනවා. මොකක්ද ඒ උනේ? ඇමෙනුෂා මට කියන්න අනුක නැත්නම් මලි ඇයි එහෙම උනේ? මේ ළමයි කතා කරන්නේ බස් එකයි අපි එකපාර නෝනෙන් පිටත් උනේ. අපි ඇවිල්ලා තේ එකක් බීලා බත් එකක් කාලා යෝගට් එකකුත් කාලා එළියට එනකොට මෙන්න බස් එක එනවා. ඇයි අපි වේගෙන් ආවා. අපි පැයට කිලෝමීටර් 80ක විතර වේගෙන් ආවා. මහකාද බස් එක එනකොට හරි හිමි. පැයට කිලෝමීටර් 10ක් විතර. හිමීට එන්නේ බස් වලට නවත්තනවා. ඊළඟ බස් වලට එක්කාගෙන ආයෙ පොඩ්ඩක් ඉන්නවා වටපිට බලනවා කට්ටිය වගේ බලනවා. එතකොට පුතේ බලන්න එකපාර පිටත් වුණා අපි කලින් ආවා මෙයා හිමීට ආවා. ඒ කියන්නේ අපි දෙගොල්ලන්ගේ මේක දෙකක් ඉස්සලා. පැහැදිලිද අනුක? හරි. එතකොට අපි හිතමු අකුණක් ගහනකොට අපි එළියට වෙලා බලාගෙන ඉන්නවා. අකුණක් ගහන වෙලාවේ අපි නිකන් එළියටලා බලාගෙන ඉන්නවා. හරි? පුතේ අකුණක් ගහනකොට ඇතිවෙන ආලෝකය ගමන් කරන වේගය මෙන්න මෙච්චරයි. ආලෝකය ගමන් කරන පුතේ තප්පරයකට මීටර් මෙන්න මෙච්චරයි. ආලෝකය තමයි ලෝකේ වේගයෙන්ම ගමන් කරන්නේ. ආලෝකයට වඩා වේගින් ගමන් කරන දෙයක් නැහැ. ආලෝකය තප්පරයකට කිලෝමීටර් ලක්ෂ 3ක් විතර ගමන් කරනවා. ඒ කියන්නේ මෙහෙම කරලා මෙහෙම කරනකොට ආලෝකයේ කිලෝමීටර් ලක්ෂ 3ක් යනවා. හැබැයි මෙන්න මේ ධ්වනිය ශබ්ද තරංගය යන්නේ තප්පරයට මීටර් 330ක වේගයෙන්. බලන්න අකුණක් ඇති වෙනකොටම ඇති වෙන ආලෝකය ඒ මොහොතේම අපිට පේනවා. ඊට තත්පර දෙකක් විතර ගිය තමයි ශබ්ද තරංගය එන්නේ. ඇයි ශබ්දය ගමන් කරන්නේ හරිම හිමින්. හැබැයි ආලෝකය අධික වේගෙන් ගමන් කරනවා. අකුණ ගහන ආලෝකය අපිට පෙනිලා තප්පර දෙක තුනක් ගියාම තමයි ගොරවන ශබ්දය එන්නේ. ඒකට හේතුව ආලෝකය වේගෙන් ගමන් කරනවා ශබ්දය හිමින්. එතකොට පුතේ අපි අකුණු ගහනකොට ටීවී ඔෆ් කරා කියලා වැඩක් නැහැ. ඇයි ශබ්දය ඇහෙනකොට අකුණ ගහලා ඉවරයි. තේරෙන්නේ? අපිට අකුණ වදිනවා නම් වැදලා ඉවරයි. එතකොට හඬ එනකොට ටීවී ඔෆ් කරා කියලා වැඩක් නැහැ. හඬ එනකොට අකුණ එතකොටත් පොළොවට ගිහිල්ලා ඉවරයි. පැහැදිලිද? මේ කතාව ඔයාලට තේරුණාද? ඔව් සර්. හොඳයි. එහෙනම් මම තංගලානේ මතක් කරන්න. අකුණක් ගහනකොට පුතේ අධික ධාරාවක් අධික ධාරාවක් වාතය හරහා ගමන් කරනවා. එතකොට මේ වටේ තියෙන වාතාංශු ප්‍රසාරණය වෙනවා මොකද අධික උෂ්ණත්වය නිසා. ඒ ප්‍රසාරණය වෙනකොට ඇති වෙන කම්පනය අපිට ඇහෙනවා ගෙදීමක් විදියට. අපි එළියට වෙලා බලාගෙන හිටියොත් අකුණ ගහනවා අපිට පේනවා. ඊට පස්සේ තමයි ගෙදීම ඇහෙන්නේ. ඒකට හේතුව ආලෝකය අධික වේගයෙන් ගමන් කරනවා. හැබැයි ධ්වනිය ගමන් කරන්නේ දෙන්නම එකම මොහොතේ සිද්ධ වුණාට මොකද වෙන්නේ? ආලෝකය ඉස්සෙල්ලා පෙනුණා ධ්වනිය අපිට පස්සේ. හරි? හොඳයි. ලියාගමු අපි.
හොඳයි ලියාගන්න මෙහෙම. පෘථිවි අකුණක පෘථිවි අකුණක පෘථිවි අකුණක වෝල්ටීයතාව පෘථිවි අකුණක වෝල්ටීයතාව වෝල්ට් මිලියන 10ක් පමණ වන අතර ඇම්පියර් 25000ක පමණ ධාරාවක් ගලා යයි. ඇම්පියර් 25000ක පමණ ධාරාවක් ගලා යයි. වෝල්ට් මිලියන 10ක් පමණ වන අතර ඇම්පියර් 25000ක ධාරාවක් ගලා යයි. මෙය මිලි තත්පර 10ක් මිලි තත්පර මිලි තත්පර 10ක් පමණ කාලයක් තුල මිලි තත්පර 10ක පමණ කාලයක් තුල වාතය හරහා ගමන් කරයි. වාතය හරහා ගමන් කරයි. හොඳයි මොකද? දැන් මෙන්න මෙහෙම තරුවක් දාලා ලියාගන්න. මෙන්න මෙහෙම තරුවක් දාලා ලියාගන්න. අකුණක ඇති අධික ධාරාව අකුණක ඇති අධික ධාරාව වාතය හරහා ගමන් කිරීමේදී අධික උෂ්ණත්වයක් ඇති වේ. අධික උෂ්ණත්වයක් සංඛ්‍යාක 30000ක් උෂ්ණත්වයක් ඇති වේ. අධික උෂ්ණත්වයක් ඇති වේ. මේ නිසා දෙවෙනි දරුවා ලියා ගන්න. මේ නිසා අකුණ වටා ඇති වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ. මේ නිසා අකුණ වටා ඇති වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ.
ක්ෂණිකව ප්‍රසාරණය වේ. අකුර වටන වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ. මෙහිදී ඇතිවන ධ්වනි කම්පනය ඇහෙන්නේ නැහැ පුතේ? सेल्सियस अंशक ටිකයි. හරි. මෙහිදී අකුණ වටා ඇති වාතය මෙහිදී අකුණ වටා ඇති වාතය මෙහිදී අකුණ වටා ඇති වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ. මෙහිදී අකුණ වටා ඇති වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ. ක්ෂණිකව ප්‍රසාරණය වේ. හරි සර්. අකුණ වටා ඇති වාතය ක්ෂණිකව ප්‍රසාරණය වේ. මෙම ප්‍රසාරණය නිසා ඇතිවන ධ්වනි කම්පනය මෙම ප්‍රසාරණය නිසා ඇතිවන ධ්වනි කම්පනය මෙම ප්‍රසාරණය නිසා ඇතිවන ධ්වනි කම්පනය ගිගුරුම් හඬක් ලෙස ඇතේ. Hello. Okay. Oh. Hai. Hai. Lama ni tu. Malah dia kenal. Panggil dia. Oh. Para bulan ini ni. Hai, saya tak tahu. Lama eh? Hello? Para dah ni tu? ඔව් Hai. Lihat kan perasnya. Lihat perasnya. අකුණක් ඇති වූ විට පළමුව ආලෝකය පෙනී පසුව ශබ්දය ඇසෙන්නේ ඇයි? දෙක
අකුණු භූගත වන ආකාර හතර මොනවාද? මේ දෙක උත්තර ලියන්න බලන්න. ඔය දෙක උත්තර ලියන්න බලන්න. විනාඩි 5ක කාලයක් ලබා දෙනවා. Nah, kalau dia dokter lihat kemarin.
हरी सर ඉවද ළමයි හොඳයි අකුණක් ඇතිවන විට පළමුව ආලෝකය පෙනී පසුව ශබ්දය ඇසෙන්නේ ඇයි ලියා ගන්න උත්තරේ ආලෝකයේ වේගය තුන ගුණ කිරීම 10/8යි ms විනායක තුන ගුණ කිරීම 10/8යි ms විනායක වන අතර ශබ්දයේ වේගය 330යි ms විනායක වේ 330යි ms විනායක වේ මේ නිසා වරහන් ඇතුලේ ශබ්දයට වඩා ආලෝකයේ වේගය වැඩි බැවින් ශබ්දයට වඩා ආලෝකයේ වේගය වැඩි බැවින් මුලින් ආලෝකය දිස්වී පසුව ශබ්දය ඇසේ අකුණු භූගත වන ආකාර 4 මොනවාද? පුතේ මෙහෙම පොළොවට පැමිණෙන අකුණක් පොළොවට යන්න පුළුවන් ආකාර තමයි ඍජු අකුණු. පාර්ශ්වික අකුණු.
පාර්ශවික අකුණු. ස්පර්ශ අකුණු. ස්පර්ශ අකුණු. පියවර අකුණු. මොනවද? ඍජු අකුණු, පාර්ශවික අකුණු, ස්පර්ශ අකුණු සහ පියවර අකුණු. හොඳයි. මම එතකොට ගිය සතියේ හැමෝම දැන් හොඳට අහගන්න. හොඳයි මමයි. මම ගිය සතියේ කියලා දුන්නා මේ අකුණු වර්ග 4 ගැන චුට්ටක් ආපහු මතක් කරලා අපි ප්‍රශ්නයක් විදිහට ලියා ගමු. හොඳයි. හොඳයි ළමයි. එතකොට මේ දක්වා මොනවද තියෙන ප්‍රශ්න? අපි අහමු කාලින්ද. ඖෂධි. මේ දක්වා තියෙන ප්‍රශ්න මොනවද පුතේ? ඖෂධි මොකුත් නෑ සර්. මොකොත්ම නැද්ද? හොඳයි. මම ඔයාලට නිකන් වෙන කතාවක් කියලා දෙන්නම්. හරි? ඔව්. සර් මේ ඔය පිටරටවල් වල එහෙම ඔය අකුණු ඇදලා තියා ගන්නවා කියන්නේ ඒක කොහොමද කරන්නේ සර් එතකොට? මෙහෙමයි. ඕකේ. ඇත්තම කතාව අකුණක ගලා යනවා ඇම්පියර් 25000. පැහැදිලිද? එතකොට සාමාන්‍ය ගෙදරක් පරිභෝජනය කරන්නේ පොඩි කරන්ට් එකක්. එතකොට මේ වගේ අකුණක් ගබඩා කරගන්න පුළුවන් නම් හොඳයි. පැහැදිලිද? ඒ හින්දා විද්‍යාඥයෝ ගොඩාක් පරීක්ෂණ පවත්වනවා අකුණු ගබඩා කරගන්න. හැබැයි තාම සාර්ථක ක්‍රමයක් හම්බ වෙලා නැහැ අකුණු ගබඩා කරන්න. පැහැදිලිද? ඉතින් අපිට පුළුවන් අකුණු සන්නායකයක් වගේ පාවිච්චි කරන්න. උලක් සහිත එකක් කොහොම පාවිච්චි කරාම දැන් කොහොම තිබ්බා කියලා පොළවේ ඈතින් දැන් අකුණු අනිවාර්යෙන් අකුණු සන්නායකේ හරහා තමයි පොළවට යන්නේ. ඉතින් විද්‍යාඥයෝ උත්සාහ කරනවා මෙන්න මෙහෙම පැමිණෙන අකුණු ගබඩා කරගන්න. මේ අකුණේ තියෙන ශක්තිය බැටරි එක හරි කැපැසිටර් එක හරි ගබඩා කරගන්න උත්සාහ කරනවා. නමුත් තාම සාර්ථක වෙලා නැහැ. ඒකට හේතුව තමයි මේ වගේ අධික ධාරාවක් එනකොට ගබඩා කරගන්න ක්‍රමයක් තාම හම්බ වෙලා නැති නිසා. يعني මම ළඟදිම කරපු පරීක්ෂණ මොනවද කියලා නම් බලලා නැහැ. මීට අවුරුද්දකට දෙකකට කලින් මම බැලුවා. එහෙම එතකොට නම් ලොකු පරීක්ෂණයක් කරලා නැහැ. නමුත් තාම මිනිස්සු උත්සාහ කරනවා ඒක ගන්න. බොහොම හොඳයි මම. ඒ අන්න ඒ වගේ ප්‍රශ්න අහන්න ඕනේ. එදිනෙදා ඔයාලා දන්න නොදන්න දේවල් අහන්න. ඒක තමයි විද්‍යාව අපිට සාර්ථකව ඉගෙන ගන්න පුළුවන්. වෙන මොනවද තියෙන ප්‍රශ්න වලින්? එච්චරයි සර්. වෙන ප්‍රශ්න තියෙනවද? වෙන ප්‍රශ්න නැහැ. වෙන ප්‍රශ්න නැහැ. හරි. මම ඔයාලට පොඩි දෙයක් කියලා දෙන්නම්. ඉස්සර මිනිස්සු ගොවිතැන් කරන්න පටන් ගත්තේ හරි? ඉස්සර මිනිස්සු ගොවිතැන් කරන්න පටන් ගත්තේ අකුණු ගහන්න පටන් ගන්නකොට. ඒකට හේතුවක් තියෙනවා. පුතේ දැන් ඔයාලා දන්නව නේද? ශාකවලට පොහොර අවශ්‍යයිනේ. පොහොර. ශාකවලට පොහොර අවශ්‍යයි. මේ පොහොර වල වැඩිපුරම තියෙන්නේ නයිට්‍රජන් කියන මූලද්‍රව්‍යයට අනුව සංගුණ. නයිට්‍රජන්. පැහැදිලිද? අපේ වායු ගෝලයේ 78ක් තියෙන නයිට්‍රජන් වායු.
178ක් තියෙන නයිට්‍රජන් වායුව. හැබැයි ශාකවලට මෙන්න මේ නයිට්‍රජන් උරා ගන්න බෑ. ශාකවලට මේ නයිට්‍රජන් උරා ගන්න බෑ. වෙනත් ආකාරයේ තියෙන නයිට්‍රජන් ශාකවලට උරා ගන්න පුළුවන්. හරි? උදාහරණයක් ඇමෝනියා වගේ මේ විදිහට තියෙන නයිට්‍රජන් විතරයි උරා ගන්න පුළුවන්. මොකක්ද ඒ කතාව? මෙහෙමයි. දැන් පුතේ කොස්බිඩියක් තිබ්බහම ගෙදර ගෙනල්ලා අපිට කොස්බිඩිය පිටින් කන්න පුළුවන්. කොස්බිඩිය අරන් කනවා. අපෝගල කන්න. ඒක කන්න පුළුවන්ද? අපිට පොත්ත කන්න බෑ. අර රේණු ටික කන්න බෑ. කොස් ඇට කන්න බෑ. නේද? අර මැද තියෙන බොඩි වගේ කෑල්ල කන්න බෑ. ඕක අපිට කන්න පුළුවන් අමුවෙන් හරි මදුළු ටික විතරයි. එහෙම නේද? කොස් ගෙඩියක් පිටින් කන්න පුළුවන් මෙහෙම අරගෙන එහෙම කන්න බෑ. ඒ වගේ දැන් කොස් උනාට ඒක ඇතුලේ තියෙන දේවල් විතර අපිට ආහාරයට ගන්න පුළුවන්. එතකොට මේ නයිට්‍රජන් කියන වායුව ශාකයට උරා ගන්න බෑ. හැබැයි නයිට්‍රජන් වලින් හදන වෙනත් සංයෝග ශාකවලට උරා ගන්න පුළුවන්. හැබැයි මේ නයිට්‍රජන් කියන එක ලේසි කැඩෙන්නේ නැහැ. ප්‍රබල වායුව. හරිද? ප්‍රබල බන්ධන තියෙන ලේසි එකකට කැඩෙන්නේ නැහැ. ප්‍රත්කරත් මොන දේ කරත් මේ නයිට්‍රජන් කඩන්න බෑ. එතකොට අපේ පෘථුවියට ස්වභාවිකව පොහොර ලැබෙන විදිහක් තමයි අකුණු ගහන එක. ඇයි අකුණු ගහනකොට පුතේ දැන් මේ නයිට්‍රජන් වායුව තියනකොට වායු ගෝලයේ වැඩිපුරම තියෙන නයිට්‍රජන් නේ. අකුණක් ගහනකොට මම කිව්වා අධික උෂ්ණත්වය දෙවිසංජක 30000ක් විතර. මෙන්න මේ උෂ්ණත්වයේදී නයිට්‍රජන් කැඩිලා හරි ජලයත් එක්ක දිය වෙලා පොළොවට එනවා. අන්න ඒ නයිට්‍රජන් පොළොව ශාකවලට උරා ගන්නවා. ඒ හින්දා ගොවි දැන් පටන් ගන්න කලින් බිම හදනකොට ගොවියෝ ඉන්නව මොනවාද? බක්කු මහා අකුණු වෙනකම්. හොද්දට අකුණු ගහලා වැස්සහම මොකද වෙන්නේ? ගොඩාක් නයිට්‍රජන් තියෙන පොහොර පොළොවට ලැබෙනවා. ඒකෙන් තමයි ශාක වර්ධනය වෙන්නේ. මේ ඈත අතීතයේ මිනිස්සු වගාවන් සඳහා පරිසරයේ තියෙන දේවල් යොදාගත්ත විදිහ. දැන් නම් ওই ප්‍රශ්න නැහැ. පිට රටින් රසායනික පොහොර ගෙනාවා කෙලින්ම මේකට දානවා. නමුත් මෙන්න මේ ස්වභාවික ක්‍රම වලින් හැදෙන පොහොර වල ඒවා හරි හොඳයි ප්‍රශ්න නැහැ. අර පිටරටින් එන පොහොර වල සමහර වෙලාවට වෙනත් අපද්‍රව්‍ය බව තියෙන්න පුළුවන්. පැහැදිලිනේ? දැන් උදාහරණයක් විදිහට ඔයාලා දන්නවා අර අනුරාධපුර පොරනලෝ පැත්තේ මිනිස්සුන්ට තියෙන වකුගඩු රෝගයක්. එයාලගේ වකුගඩු සවුත් වෙනවා. නේ? වකුගඩු සවුත් වුණාම මොකද කරන්නේ? හොඳ කරන්න බෑ. මොකද වකුගඩු වලට ප්‍රශ්නෙන් හේතුව තමයි වකුගඩු. ඒ පැත්තේ මිනිස්සු ගොඩාක් කෘමිනාශක පොහොර වර්ග ශාක වලට ගහලා ඒ පොහොර වල තියෙන අහිතකර රසායනික ද්‍රව්‍ය වතුරට එකතු වෙනවා. ඒ වතුර බිව්වහම අපේ වකුගඩු නරක. මොකද පුතේ අපේ වකුගඩු වලින් තමයි අපේ රුධිරය පෙරන්නේ. රුධිරයේ තියෙන අපද්‍රව්‍ය ටික පෙරලා අයින් කරන්නේ අපේ වකුගඩු. දැන් හිතන්නකෝ ගෙදර තියෙන පෙනේද? එහෙම නැත්නම් අර කුස්සියේ සිංක් එකේ වතුර බහින තැන තියෙන ටියුටික් කෑල්ල. අපි ගොඩාක් ද්‍රව්‍ය හේදුවාම අපද්‍රව්‍ය ටික රැඳෙන්නේ හිර වෙන්නේ කොතනද? අර පෙනේද? ඒ පෙනේදී කාලයක් ටික ගත කරනකොට තමයි ගලවලා සුද්ධ කරනවා. හැබැයි ඔයාලා ගෙදරදී වකුගඩුවක් එහෙම ගලවලා සුද්ධ කරලා ප්‍රශ්නයක් කරනවා. වකුගඩුව හොදන්න ඕනේ කියලා. එහෙම කරන්නේ නැහැ. අද වම් වකුගඩුව ගලවලා හොදනවා. එහෙම හොදනවද? එහෙම හොදන්න බෑ. අද අපේ ආහාර මාර්ග පද්ධතිය හොදන්න ඕනේ කියලා බ්‍රෂ් එකක් දාලා මදිනවද? එහෙම කරන්න බෑ. පැහැදිලිනේ? ඒ හින්දා අපේ අසනීප වෙන්න අපේ ශරීරය අසනීප වෙන්න 99ක් 90ක් කියමුකෝ 90ක්ම බලපාන්නේ අපේ ආහාර. පැහැදිලිද? ඔයාලා නිවැරදිව වතුර බොන්නේ නැත්නම් හොඳ ආහාර ගන්නේ නැත්නම්
තව අවුරුදු දැන් ඔයාලා තාම පොඩි වයසේනේ මොන දේ කෑවත් කොහොම හරි ජීර්ණය කර කර ඉන්නවා. හැබැයි අවුරුදු තව 10ක් 15ක් යනකොට අපේ ශරීරය දැන් ඔක කරන්න බැරි වෙන කාලයක් එක්ක මොකද කරන්නේ? විවිධ ලෙඩ රෝග හැදෙන්න පටන් ගන්නවා. ඒ හින්දා දැම්ම ඉඳන් හොඳ ආහාර පද්ධති කරගන්න. එතකොට ඔයාලා අපි දන්නවා අපි හැම කෑමක්ම උයලා කෑවට පුතේ මොනවා හරි දෙයක් අමු වෙනුත් ආහාරයට ගන්න ඕන අත්‍යවශ්‍යයි. හරි? දැන් අපි ගොඩාක් කෑම වර්ග බෝංචි තුල කන්නේ හැම එළවලුවක් උයලා කන්නේ නේ මැල්ලුත් දාලා කන්නේ ඔක්කොම ඉවුවහම සමහර පෝෂක කොටස් විනාශ වෙන්න පුළුවන්. ඒ හින්දා අමුවෙන් ආහාර ගන්න එක අතිශයින් වැදගත්. අපේ රටේ මෙහෙම අපි අමුවෙන් ආහාර නොගත්තට පිට රටවලට ඕනම රෙස්ටුරන්ට් එකක කොහොම කෑම කෑවත් රෙස්ටුරන්ට් එකේ මැද තියෙනවා අනිවාර්යයෙන්ම මොනවද? අමු එළවලු ටිකක් කපලා, කැරට් ටිකක් හීනියට කපලා තියෙනවා. ඊට පස්සේ අර ලොකු මිරිස් බෙල් පෙපර් කපලා තියෙනවා. ඕවා ටිකක් කපලා තියෙනවා. ඊට පස්සේ ඔය වගේ බෝන්චි හැම එළවලුවක්ම අමුවෙන් කපලා තියෙනවා. එතකොට පිට රටවල මිනිස්සු මොන කෑම කෑවත් ඉස්සල්ලාම කරන්නේ අර හැම එකෙන්ම අමු එළවලු චුට්ට බෙදාගෙන ඒකට ඔලිව් ඔයිල් ටිකක් දාලා හොඳට මික්ස් කරලා ලුණු චුට්ටකුත් දාලා අමුවෙන් කනවා. ඊට පස්සේ තමයි ඕන ආහාරයක් ගන්න. හැබැයි අපි කොහොමදවත් අමු ආහාර කන්නේ. කන්නට හේතු දෙකක් තියෙන එකක් කන්න පුරුද්දක් නැහැ. අනික ලංකාවේ තියෙන අමු ආහාර කන්න බයයි කුමිනාශක වෙයි. ඉතින් ඔයාලා ගෙදර ඉන්න කාලේ නේ ඔය කඩවල එහෙම තියෙනවා පොඩි එළවලු වර්ග රුපියල් බීජ රුපියල් 75යි 100යි. හරි පොඩි බෑග් එකගෙන පොඩිවට හිටවල. දැන් තක්කාලි එහෙම අපි උයලමයි කන්නේ. හැබැයි තක්කාලි බීජයක් එහෙම අමුයෙන් කන්න පුළුවන් නම් උද්දුම ගුණ තියෙනවා. නේ? තක්කාලි වල තියෙනවා අර ඇන්ටි ඔක්සිඩන්ට්ස් අර මේ ශරීරය අහිත කරන දේවල් අහිත කරන මේ දිනවා අයින් කරන්න පුළුවන් හොඳ ගුණයක් තියෙන පළතුරක්. තක්කාලි බීජ. එතකොට සතියේ ඉස්සරහට තක්කාලි බීජයක් දෙකක් අමුයෙන් ගියාට ප්‍රශ්නයක් නැහැ. කැරට් කලයක් කරනවා. බෝන්චි ටිකක් කරනවා. මැල්ලුමක් කරනවා. හරි? දැන් පුළුවන් නම් අඩුම තරමින් ඉන්නේ මේ පළ එළවලු ටික පොඩිවට ගෙදර හදාගන්න. ගෙදරක බැල්කනි එක හරි නේ නැත්නම් එළිය පොඩි ඉඩක පොඩි කාමරයක ඉඩක් තිබ්බනම් පොඩ්ඩක් පැලකරන්න. ඒකෙන් මනසටත් නිදහසක් තියෙනවා. ඊට අමතරව මොකද දෙන්නේ? අපේ ශරීරයට ඉන්න පොතේ අමු ආහාර කන එක ගොඩාක් ගුණ. අපි වෙලා කෑවට අමු ආහාර කන එක හොඳයි. ඒ හින්දා කඩේ තියෙන ආහාර ගැන මම විශ්වාසයක් දෙන්න අමාරුයි. මොකද කුමිනාශක ගන්න නිසා පුළුවන් නම් ගෙදරදී මොනවා හරි පොඩි දෙයක්වත් වගා ගන්න. හරි? හොඳයි. ඔව්. සර් ඔය දැනුත් බැයි දකුණු වලින් ඔය ලැබෙන පොහොර ගන්න ඔය රසායනික පොහොර නැතුව පුළුවන්. දැනුත් කරන්න පුළුවන්. දැන් තියෙන එක ප්‍රශ්නයක් තමයි පුතේ ඉස්සර කාලේ මිනිස්සු ජනගහනය හරි අඩුයි. එතකොට වගා කරන ටික ඇති. හැබැයි දැන් ජනගහනය වැඩි. ඒතර ගොඩාක් වගා කරන්න. ඕක එක හේතුවක්. අනිත් එක මේ ගොවියෝ හිතනවා පොහොර දැම්මේ නැත්තම් හොඳට පළදාව ගන්න බෑ කියලා. ඒක අර පොහොර විකුණන මිනිස්සු ටිකයි කට්ටියම හදලා තියෙන මතයක්. ඒ නිසා මිනිස්සු හරියට බලනවා පොහොර පාවිච්චි කරන්න. නැත්තම් පොහොර නැතුව වගාවල් කරන්න පුළුවන්. පැහැදිලිනේ? හොඳයි. ලියා ගන්න පළවෙනි මාතෘකාව ඍජු අකුණු. ඍජු අකුණු. ඍජු අකුණු. මම ඒ සතිය ඔයාලට කිව්වා අකුණක් ගමන් කරන්න අකමැතිම වාතය හරහා. අකුණක් ගමන් කරන්න අකමැතිම වාතය හරහා. එයා වාතයට වඩා කැමති පෙත ද්‍රව්‍ය තුලින් ගමන් කරන්න. පෙත ද්‍රව්‍ය.
ඊටත් වඩා කැමති ලෝහ තුලින් ගමන් කරන්න. හරි. එතකොට ඉහළ වලාකුළක ඉඳන් එන අකුණක් වාතය හරහා එන අමාරුවෙන් එනකොට අපි හිතමු පිට්ටනියක් උඩ මිනිස්සෙක් හිටගෙන ඉන්නවා. අන්න එයාට භූගත වෙන්න ලේසි කෙලින්ම මිනිස්සයා කරනවා. ඇයි ඒ? මිනිස්සයා කියන්නේ තෙත ද්‍රව්‍ය. එහෙම නැත්නම් අපි හිතමු උස ගොඩනැගිල්ලක්. උස ගොඩනැගිල්ලක් තියෙනවා. කට්ටු තුනක විතර. හරි. එතකොට ගොඩනැගිල්ල තුල අපි දන්නවා විවිධ ලෝහ වර්ග තියෙනවා. මේ යකඩ කම්බි දාලා තියෙන. එතකොට මෙහෙම වෙන අකුණක් සමහර විට මේ වගේ උස ගොඩනැගිල්ලක් කරා පොළොවට යන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපි හිතමු මෙහෙම කියන්න. ලොකු ගසක් තියෙනවා. හරි. මෙහෙම වලාකුළේ ඉඳන් එන අකුණ එයාට පොළොව හරහා යනවට වඩා ගස හරහා පොළොවට යන එක පහසුයි. දැන් මේ වගේ කිස් බීමක තියෙන උස ගොඩනැගිල්ල මිනිසෙක් හරි ගහක් තුලින් හරි අකුණක් කෙලින්ම භූගත වෙන එක අපි හඳුන්වනවා පුතේ ඍජු අකුණක් කියලා. පැහැදිලිද? එතකොට මේ වගේ මිනිසෙක් වලින් අකුණක් කියොත් එහෙම අපි ගන්නවා අධික උෂ්ණත්වයක් අධික ධාරාවක්. අනිවාර්යයෙන්ම මේ මිනිසයා අධික ලෙස බරපතල හානි සිද්ධ වෙනවා. මරණය වුණත් වෙන්න පුළුවන්. පැහැදිලිනේ? ඍජු අකුණ කියන්නේ මොකද්ද? කෙලින්ම භූගත වෙන අවස්ථාව. ලියාගන්න. තනිතලා බිමක සිටගෙන සිටින මිනිසෙකුට තනිතලා බිමක සිටින මිනිසෙකුට ගසකට හෝ ගොඩනැගිල්ලකට අකුණක් වැදීම ඍජු අකුණක් ලෙස හැඳින්වේ. අකුණක් වැදීම ඍජු අකුණක් ලෙස හැඳින්වේ. ඍජු අකුණක් ලෙස හැඳින්වේ. හොඳයි. මේ අදගන්න පුතේ. ඍජු අකුණක් කියන්නේ මේ අවස්ථා තුනම පොඩියට අදගන්න ටක් කරලා. හොඳයි. දෙක පාර්ශ්වික අකුණු. පාර්ශ්වික අකුණු.
මම මේක ගිය සතියේ හොඳට කියලා දුන්නා. හරි. මොකද්ද පුතේ පාර්ශ්වික අකුණක් කියලා කියන්නේ? අපි හිතමු උස් ගොඩනැගිල්ලකට හරි උස් ගොඩනැගිල්ලකට හරි ගහකට හරි අකුණක් වදිනවා. විශාල ගසක් තියෙනවා. මේ ගසකට හරි අකුණක් වදිනවා. හරි. අපි මේ ගහ ළඟ හිටගෙන ඉන්නවා. ගහ අල්ලන්නෙත් නෑ. අපි ගහ ළඟ හිටගෙන ඉන්නවා. මං කිව්වා ගසට වඩා අපේ තෙත ස්වභාවය වැඩි. දැන් ගහක හේම වැඩිපුර ජලය නැහැ. තෙත ගතියක් තියෙනවා. හැබැයි අපේ ශරීරයේ තෙත ගතිය වැඩි. මොකද ශරීරය පුරා හොඳ රුධිර සංසරණ පද්ධතියක් තියෙනවා. නේද? දැන් ගහක් කැපුවා කියලා කිරි චුට්ටක් එන්නේ. අතක් කැපුවොත් එහෙම කොච්චර ලේයක්ද? නේ? එතකොට ගහකට වඩා ශරීරයේ තෙත ගතිය වැඩි. ගසකට වඩා ගස් බිල්ඩින් ලයිට් කණුවකට වඩා අපේ ශරීරය තුලින් අකුණක් ගමන් කරන්න කැමති. එතකොට මේ ගස දිගේ පැමිණෙන අකුණ බලනවා මේ ටිකත් අමාරුවෙන් යනවට වඩා වාතය හරහා මිනිස්සයාට පැනලා මිනිස්සයා තුලින් පොළොවට යන එක හොඳයි. පැහැදිලිද? මෙන්න මේ වගේ අපි හඳුන්වනවා පාර්ශවික අකුණු කියලා. මොන අකුණුද? පාර්ශවික අකුණු. හැබැයි ළමයි අපි හිතන් හිටියේ යකඩ කම්බියක් ගාවන යකඩ බාර් එකක් ගාවන මෙන්න යකඩ බාර් එක. මෙතනදී අපිට පාර්ශවික අකුණක් ඇති වෙන්න තියෙන හැකියාව හරිම අඩුයි. මොකද යකඩ කියලා කියන්නේ විදුලිය ගමන් කරන්න කැමැතිම මාර්ගය. එතකොට එයා අපේ ඇඟට පැනලා පොළොවට යන්නේ නැහැ. කෙලින්ම පොළොවට යනවා. එතකොට ලෝහ හැර වෙනත් ද්‍රව්‍ය ගහක් ලයිට් කණුවක් ගොඩනැගිල්ලක් නේද? එහෙම නැත්නම් ඔය දිරපු පුවක් ගහක් වගේ ගහක් ගාව හිටියොත් එහෙම අපිට පාර්ශ්වික අකුණක් ඇති වෙන්න තියෙන හැකියාව ඒක හේතුව මොකද්ද? ඒ වගේ ද්‍රව්‍ය වලට වඩා අපේ ශරීරය තුළින් අකුණු භූගත වෙන්න ලියාගන්න. උස් ගොඩනැගිල්ලකට හෝ ගසකට වැදුණු අකුණක් උස් ගොඩනැගිල්ලකට හෝ ගසකට වැදුණු අකුණක් එය දිගේ පොළොවට ගමන් කරන අතර සර් ආයි මුලින් ඉඳලා කියන්නකෝ. උස් ගොඩනැගිල්ලකට හෝ ගසකට වැදුණු අකුණු පහරක් එය දිගේ පොළොවට ගමන් කරන අතර ඉන් ඉවතට පැන ඒ අසල සිටින මිනිසෙකුගේ
ශරීරයේ දිගේ පොළවට ගමන් කළ හැක. ශරීරයේ දිගේ පොළවට ගමන් කළ හැක. මේවා පාර්ශවික අකුණු ලෙස හඳුන්වයි. මේවා පාර්ශවික අකුණු ලෙස හඳුන්වයි. ඔන්න මෙතේ ගහක් තියෙනවා. ගහ ළඟ මිනිස්සෙක් හිටන් ඉන්නවා. අහිංසක මිනිස්සෙක්. ගහට වැදිච්ච අකුණ ගහ දිගේ පොළොවට ඇවිල්ලා මනුස්සයාට පැනලා මනුස්සයා දිගේ පොළොවට යනවා. එන්න මේක අපි හඳුනනවා පාර්ශවික අකුණ කියලා. දැනගන්න බලන්න. පාර්ශවික අකුණු. හොඳයි. දැන් ලියාගන්න පුතේ ඊළඟ මාතෘකාව. ස්පර්ශ අකුණු. ස්පර්ශ අකුණු. ස්පර්ශ අකුණු. හොඳයි. අපි හිතමු ඔයාලගේ ගෙදර තියෙනවා අර ටෙලිකොම් ළඟින් දෙන පැහැන් සහිත දුරකථනයක්. මෙන්න රැහැන් එනවා. හරි. එනවා රැහැන් යන්නේ. රැහැන් යනවා. මේකෙන් පොඩි කම්බියක් එනවා ගන්නවා අපේ ගෙදරට. ඔන්න නිවස තියෙනවා. නේද? නිවස තියෙනවා. නිවසේ තියෙනවා අර දුරකථනය. ඔන්න දුරකථනය. නේ? ඒකට මේ රැහැන් හොම මෙතෙන්ට ඇවිල්ලා සම්බන්ධ කරලා මේක වහල දිගේ හොම අරන් ගිහිල්ලා දුරකථනයට සම්බන්ධ කරගන්න. අපි ඔය කණේ තියාගෙන ඉන්නවා. දුරකථනේ කණේ තියාගෙන ඉන්නවා. හරි? පේනව නේද? දුරකථනේ කණේ තියාගෙන ඉන්නවා. එතකොට පුතේ බැරි වෙලාව මෙන්න මේ කම්බියකට අහුණක් ගියවොත් මේක භූගත වෙන්න මේ කම්බිය දිගේ දෙපසටම යනවා. ඔන්න ඔය අවස්ථාවේ කෝල් එකක් අරගෙන හිටියොත් එහෙම මෙන්න මේ එන අකුණ හලෝ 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 කියන ඇවිල්ලා කොහෙද දෙන්නේ? අපේ කඩව මේ අවතන්නේ වැහි දෙවියායි කියන පොළවට යනවා. පැහැදිලි නේ? එතකොට පුතේ මෙන්න මේක අපි හඳුන්වනවා ස්පර්ශ අකුණක්. එහෙම නැත්නම් තව එනවා මොනවද අපිට රැහැන් වලින් එන්නේ මොනවද? විදුලිය. අපිට රැහැන් වලින් එනවා විදුලිය නේ. කම්බි වලින් එනවා. කම්බි වලින් එනවා විදුලිය. විදුලි කම්බි.
විදුලි කම්පි වලින් ගන්නවා ගෙදරට විදුලිය නේ. විදුලි කම්බියෙන් ගන්නවා විදුලිය. ඒක කොහොමද ගන්නේ මේ කම්බියෙන් එකයි මේ කම්බියෙන් එකයි අරගෙන ඔන්න ගෙදරට විදුලිය කරනවා. අපි ගෙදර නේ දැන් මේ කම්බිය ගත්තාම හැමදාම ගෙදර වයරින් කරලා තියෙනවා. ඔන්න රයිස් කුකර් එකක් ගහනවා ලිපට. මේ ප්ලග් එක. එතකොට බැරි වෙලාවත් ඒ මොහොතේ මෙන්න මේ විදුලි කම්බියකට විදුලිය වැදිලා තිබ්බනම් මෙන්න මේ පරිපතේ ඔස්සේ ඇවිල්ලා අපේ ඇඟෙන් භූගත වෙනවා. එයා හැම වෙලේම බලන්නේ භූගත වෙන්න විදිහ. පොළොවට යන්න විදිහ. පැහැදිලිද? එතකොට යාට පුළුවන් අපේ ඇඟ හරහා භූගත වෙන්න. මෙන්න මේවා අපි හඳුන්වනවා ස්පර්ශ අකුණු කියලා. මොන අකුණුද? ස්පර්ශ අකුණු. හොඳයි. ස්පර්ශ අකුණු. මීට අමතරව අපි වහින වෙලාවේ ගහක් ළඟ ඉන්නවා. ගහට අත තියලා හේතු වෙලා ඉන්නවා. මෙන්න ගහට හේතු වෙලා අපි ඉන්නවා. එතකොට පුතේ බැරි වෙලාවත් ගහට අකුණක් වැදුනොත් ගහ දිගේ පැමිණෙන එක අපේ ඇඟ පොළොවට යනවා. තව අපි නිතරම කරන වරදක් තමයි මේක. මිනිසුන්ට ගොඩාක් අකුණු වදිනවා මෙන්න මේ වෙලාවේ. අපි ගෙදර රෙදිවල් බදිනවනේ. රෙදිවල් බැඳලා ගෙදරට වෙලා ටීවී බලවල ඉන්නවා. ඒතකොට ඔන්න හැලෝ අකුණු ගගා වහිනවා. එළියට දුවනවා මොනවා ගන්නද? රෙදි ගන්න. නේ? ඔන්න කාලිසම මොකොත් බලලා තියෙනවා. නේ? ගව මොකොත් බලලා තියෙනවා. ඔතී. හරි. මෙයා එළියට ගිහිල්ලා රෙදි ගන්න පුතේ දැන් මේක අල්ලනවානේ. රෙදි ගන්න මේව අල්ලනවානේ. කොහොම අල්ලනකොට බැරි වෙලාවත් ගහට අකුණක් වැදුනොත් මෙන්න මේ ගහ දිගේ යන අකුණ රෙදිවැල ඔස්සේ ගිහිල්ලා අපේ ඇඟේ පොළොවට යන්න පුළුවන්. රෙදිවැල කම්බියක් භාවිතා කරලා තිබ්බොත් මෙන්න මේ විදිහට ගොඩාක් මිනිස්සුන්ට අකුණු වැදිලා තියෙනවා. මේ හැම එකක්ම අපි හඳුන්වන්නේ ස්පර්ශ අකුණක් කියලා. අකුණු ගහන වෙලාවේ ගහ අල්ලන්නේ ස්පර්ශ කරලා තියෙනවා. අකුණ ගහන්නේ ගහට ගහ ස්පර්ශ කරපු නිසා ගහෙන් එන අකුණ අපේ ඇඟ හරහා පොළොවට යනවා. අකුණු ගහනකොට රෙදිවල අල්ලනවා ස්පර්ශ කරලා පොළොවට යනවා. තියාගන්න මෙන්න මෙහෙම. right මෙන්න තියාගන්න මේක උත්තර කරනවා ඊට පස්සේ අකුණු ඇතිවන අවස්ථාවක ගසක් ස්පර්ශ කර සිටීම නිසා ගසක් ස්පර්ශ කර සිටීම නිසා ගසට වැදුණු අකුණක් මිනිසෙකුට වැදීම ස්පර්ශ කර සිටීම නිසා මිනිසෙකුට වැදීම ස්පර්ශ අකුණකි.
මීට අමතරව අකුණු මිනිසෙකුට වැඩිම මොකද්ද? මිනිසුකට වැඩිම ස්පර්ශ අකුණකි. හොඳයි මේව ලියාගන්න. අකුණු ඇතිවන අවස්ථාවකදී ගෘහස්ත විදුලි උපකරණ ස්පර්ශ කිරීම හෝ ගෘහස්ත විදුලි උපකරණ ස්පර්ශ කිරීම හෝ රැහන් සහිත දුරකථන භාවිතා කිරීම නිසා අකුණක් වැඩිම ස්පර්ශ අකුණක් නම් වේ. දැනගන්න පුතේ ස්පර්ශ අකුණක් සඳහා උදාහරණය හොඳයි. අවසාන එක පුතේ අපි මේ ටික ඔක්කොම ඉන්නේ හොඳට කතා කරා. පියවර අකුණු. අවසාන එක පියවර අකුණු. පියවර අකුණු. අපි ගිතටි කතා කරා. අපි හිතමු පුතේ උස්කොළ නැගිල්ලක හරි මොකක් හරි හේතුවකින් පොළවට අකුණක් වැදුණා කියලා. මෙහෙම පොළවට ආපු අකුණ මම මෙතන අධික ධාරාවක් තියෙනවා. චුට්ටක් ඉන්න චුම්පන් යනකම් හොඳයි. මේ වගේ අධික ධාරාවක් පොළවට ආවම පැහැදිලිද? මේ වගේ අධික ධාරාවක් පොළවට ආවම මේතන අධික ධාරා ප්‍රමාණයක් එක්රැස් වෙනවා. එතකොට මේ පොළවට ආපු අධික ධාරාව පුතේ සෑම අතකටම විහිදිලා යනවා. පොළව මත පිට
සෑම අතකටම විහිදලා යනවා සමානව. අර ගහක මුල් අදින්නේ නේ හැම පැත්තටම මුල් අදිනවා. පොළොව යටටත් යනවා මෙහෙටත් යනවා හැම පැත්තටම යනවා. මේ වගේ මේ ධාරාව පුතේ සෑම දිශාවකටම පැතිරිලා යනවා. ඔන්න ඔය පැතිරිලා යනකොට ඔය වගේ ස්ථානයක අපිට කකුල් දෙක ඈත් කරන් හිටියොත් එහෙම නේ මෙන්න මෙහෙම කකුල් දෙකත් ඈතින් තියාගෙන ඉන්න ඕම වෙන්නේ. දැන් මොකද වෙන්නේ? මේ අනේ කෙනාට පුතේ නේද මෙතන ඉඳන් මෙතනට යනවට වඩා අපේ ශරීරය හරහා ගිහිල්ලා මෙතනට යන එක ලේසි. එතකොට මෙහෙම පොළව තුලින් මේ විසිරීලා යන ධාරාව අපේ ශරීරය තුලින් ගමන් කරන එක අපි හඳුන්වනවා පියවර අකුණු කියලා. එතකොට මේකෙන් ගොඩක්ම හානි තියෙන්නේ කොයි වගේ සත්තුන්ටද? හරක්. ඇයි? හරකේ කකුල් අතර තියෙන දුර ගොඩාක් වැඩි. ඔන්න හරකෙක් ඉන්නවා. හරි? හරකා එතකොට මේ වගේ ධාරාවක් පුතේ කොහොමද මොකද වෙන්නේ? හරකගේ කකුල් අතර තියෙන පරතරය වැඩි නිසා හරකගේ ශරීරය අස්සෙන් ගිහිල්ලා එළියට යන්න ඌ බැරි වෙලාවත් පොළවට නැමිලා තනකොළ කකා හිටියොත් එහෙම නැත්තම් මෙන්න මෙහෙම තනකොළ කකා හිටියොත් එහෙම කොහොමද පොළවට නැමෙන්නේ? හරි? සමහර විට මෙන්න මේ ආපු අකුණ හොම්බෙන් යන්න පුළුවන්. නේ? මෙහෙන් ආපු අකුණ කොහෙන්ද ගියා? හොම්බෙන් ගියා. එතකොට මෙන්න මේ වගේ එකක් අපි හඳුන්වනවා පියවර අකුණක් කියලා. එහෙනම් අකුණු ගහන වෙලාවක පුතේ අපි අනිවාර්යෙන් කකුල් දෙක ලං කරගෙන ඉන්න ඕනේ. එකිනෙකට ගෑවෙන්න. හරි? ඊළඟට හිටන් ගියොත් තක් ගාලා ගුලි වෙලා බිම නිදා ඉන්න ගන්න ඕනේ. මෙන්න මේ වගේ ක්‍රම වලින් අපිට අකුණකින් ආරක්ෂා වෙන්න පුළුවන්. පැහැදිලි නේද? හොඳයි. ලියාගන්න. පොළවට අකුණක් වැදුණු විට පොළවට අකුණක් වැදුණු විට එහි විදුලි ධාරාව පොළව දිගේ සෑම දිශාවකටම විසිරී යයි. පොළව දිගේ සෑම දිශාවකටම විසිරී යයි. පොළව දිගේ සෑම දිශාවකටම විසිරී යයි. එසේ විසිරී යන සීමාව තුළ මිනිසෙකු හෝ සතෙකු සිටියේ නම් එක් පාදයකින් ඇතුල්වන ධාරාව අනෙක් පාදයෙන් පිට වී යයි. මෙම සංසිද්ධිය
පියවර අකුණ නම් වේ. මේව සංසිද්ධිය පියවර අකුණ නම් වේ. පියවර අකුණ නම් වේ. දෙපා අතර දුර වැඩි වන විට දෙපා අතර දුර වැඩි වන විට දෙපා අතර දුර වැඩි වන විට ගලා යන ධාරාවද වැඩිය. ගලා යන ධාරාවද හොඳයි. මේ උපතට දෙන්න ඕනේ. මෙන්න මේ පියවර අපරලා ගලා යන ධාරාවද වැඩි වේ. ගලා යන ධාරාවද හොඳයි. එතකොට අපි කොහොමද අකුණකින් ආරක්ෂා වෙන්නේ? ඒක තමයි වැදගත්. දැන් මේ අපි ඉගෙන ගත්තේ අකුණක් හැදෙන අකුණක් භූගත වෙන ආකාර ටික. එතකොට පුතේ අකුණකින් ආරක්ෂා වෙන්න අපි මොකක්ද කරන්න ඕන? පළවෙනිම දේ තමයි අකුණක් භූගත වෙන්න අපි අපි උසල ගොඩනැගිල්ලක් හදනවා. අපි හදනවා විශාල ගොඩනැගිල්ලක්. තට්ටු පහක් විතර බිල්ඩින් එකක් හදනවා. තට්ටු පහක් විතර උසැනින් බිල්ඩින්. එතකොට පුතේ මේ වගේ උස බිල්ඩින් තට්ටු 10 20ක් වගේ තියෙන බිල්ඩින් වලට අකුණක් වදින්න දෙන හැකියාව අතිශයින් වැඩි. එතකොට අපි මොකක්ද කරන්නේ? අපිට මේ වදින අකුණට අනිවාර්යයෙන්ම උස බිල්ඩින් එකක් නම් අකුණක් වදින්නවාමයි. එතකොට මේ උස බිල්ඩින් එකට වදින අකුණ පොළොවට යන්න පාරක් හදලා තිබ්බනම් හරියටම හරි. අපි මේ සඳහා පාවිච්චි කරනවා අකුණු සන්නායකයක්. අකුණු සන්නායකයක් කියලා කියන්නේ මෙන්න මේ බිල්ඩින් එකකට වඩා චුට්ටක් උසට අපි දානවා මෙන්න මෙහෙම තම කූරක්. තම කූරක්. හරි. මෙන්න තම කූරක් දානවා බිල්ඩින් එකකින් උඩ මුදුනම හයි කරනවා. හයි කරලා ඉතා විශාල තම පටි වලින් මේක පොළොවට සම්බන්ධ කරනවා. නිකම් වයර් එහෙම නෙමෙයි දාන්නේ විශාල තම පටියක් දානවා. තම පටියක් දාලා මේක පොළොව යටට පුතේ මේ හොඳට පොළොව යටට භූගත කරන්න ඕන. නැත්තම් මොකද වෙන්නේ? මෙතෙන්ට විතරක් සම්බන්ධ කරලා තිබ්බොත්
මේක මේ මිදුල දිගේ ගිහිල්ලා පියවර අකුණු විදිහට වටේ පිටින් මිදුලට වදින්න පුළුවන්. එතකොට පුතේ මෙන්න මේ වගේ හොඳට නේද හොඳට අකුණු සන්නායකයක් හයි කරාම අකුණකට අවශ්‍යතාවයක් නැහැ බිල්ඩින් එක දිගේ පොළොවට යන්න. මොකද එයාට යන්න හොඳ පාරක් තියෙනවා. එතකොට මෙන්න මේ වගේ අකුණු සන්නායකින් අපිට පුළුවන් විශාල බිල්ඩින් ආරක්ෂා කරගන්න. අපි මේක හඳුනනවා භූගත සම්බන්ධය. භූගත සම්බන්ධය. තුඩ සහිත කොටස. තුඩ සහිත පළල තම පටික. වෙන මොනවද අපිට කරන්න පුළුවන් අකුණු වලින් ආරක්ෂා වෙන්න? නිවෙස්වල අර පරිපතවල භූගත රැහැන හොඳට භූගත කරලා තියෙන්න ඕන. ඇන්ටනා එහෙම තියෙනවා නම් ගෙවල් වල අකුණු ගහන වෙලාවට ඇන්ටනා වයර් එක ගලවලා නිවසෙන් එළියට දාලා තියෙන්න ඕන. මොකද ඇන්ටනාවක් කියලා කියන්නේ උස දෙයක්. නේ? අපේ ගෙදරට වඩා උසයි. ඒතර අකුණක් වැදුනොත් කෙලින්ම අකුණ එන්නේ ගේ ඇතුළට. ඒක නවත්ත ගන්න ඇන්ටනා වයර් එකක් උඩට දාන්නේ එළියට දාන්න ඕන. ඒතර එළි මහනේ මේ මැච් එකක් එහෙම ගහනවා නම් හොඳට අකුණක් ගහන්න පුළුවන් අවස්ථාවක් වෙනවා තියෙන පැත්තක නම් හරි අපි බලන්න ඕන අකුණක් ගහන්න આવොත් ආරක්ෂා වෙන්න තියෙන ක්‍රම මොනවද කියලා කලින් දැනගෙන තියෙන්න ඕන. හරි මේවා තමයි අකුණු වලින් මොනවා වෙන්න පුළුවන් ක්‍රමද? අකුණු අනතුරු වළක්වා ගන්න තියෙන ක්‍රම. මේවා තමයි අකුණු අනතුරු වළක්වා ගන්න තියෙන ක්‍රම. පිට මොනවද? හරි. ඔය වහින වෙලාවට එලි මහනේ ක්‍රීඩා පිටිවල කුඹුරු වල එහෙම වැඩ කරන්න හොඳ නැහැ. ක්‍රිකට් ගහන්න හොඳ නැහැ වහිනකොට. නේද? එලි මහනේ කුඹුරු වල වැඩ කරන්න හොඳ නැහැ. ඊළඟ වහින වෙලාවට අලවංගු වගේ දේවල් වලින් වැඩ කරන්න හොඳත් නැහැ. මොකද ලෝහ වලට පුතේ අකුණු ඇදිලෙන ප්‍රමාණය වැඩි. ඒත් අපි ලෝහයකින් බිම කොට හිටියොත් එහෙම අකුණක් වදින්න දෙන හැකියාව වැඩි. හරි. ඊළඟ පුතේ වහින වෙලාවට අපි ගොඩක් වෙලාවට වියලි පාවහන් පාවිච්චි කරන්න ඕනේ. ඒතර අර රබර් පාපිසි රබර් සෙරප්පු දාන් ඉන්නකොට පොළොවට සම්බන්ධයක් නැහැ නේ. ඒතර අකුණක් වදින්න තියෙන ටිකක් අඩු වෙනවා. හරි. රැහැන් සහිත දුරකථන භාවිතා නොකර ඉන්න ඕනේ. විදුලි ස්ථිරික විදුලි ශීතකරණ ආදිය ගලවලා තියන්න ඕනේ. ඒ කියන්නේ ස්විච් එක අරගෙන දොරවල් ටිකයි සර්කිට් එකයි ගලවලා පැත්තක තියනවා නෙවෙයි. පරිපතයෙන් ගලවලා කියන්නේ. පැහැදිලිද? මෙන්න මේ වගේ දේවල් කරොත් අපිට පුළුවන් අකුණු අනතුරු වලින් ආරක්ෂා වෙන්න. හරි? අපි මේක ගැන ලියාගන්න කලින් ප්‍රශ්න ඉස්සලා මේ ලියාගන්න. අකුණු අනතුරු වළක්වා ගැනීම සඳහා අකුණු සන්නායක භාවිතා කළ හැකිය. අකුණු සන්නායක භාවිතා කළ හැකිය. හොඳයි. දැනගන්න බලන්න පුතේ අකුණු සන්නායකයක් භාවිතා කරන විදිය.
හොඳයි. ලියා ගන්න මුදේ ප්‍රශ්න කිහිපයක්. ලියා ගන්න ප්‍රශ්න කිහිපයක්. අකුණු අනතුරු වළක්වා ගැනීම සඳහා අකුණු අනතුරු වළක්වා ගැනීම සඳහා අකුණු අනතුරු වළක්වා ගැනීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? අකුණු අනතුරු වළක්වා ගැනීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? දෙක අකුණු අනතුරු වලින් ආරක්ෂා වීම සඳහා අකුණු අනතුරු වලින් ආරක්ෂා වීම සඳහා දෙවැනි ප්‍රශ්නයද සර්? ඔව් අකුණු අනතුරු වලින් ආරක්ෂා වීම සඳහා අකුණු අනතුරු වලින් ආරක්ෂා වීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? වළක්වා ගැනීම සඳහා ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? ඔබට ගත හැකි ක්‍රියාමාර්ග මොනවාද? අවසාන ප්‍රශ්නේ අවසාන ප්‍රශ්නේ කියලා දීලා ඉවර වෙලා පොල් ටිකක් තියෙනවා කියලා දෙන්න මම ඊට පස්සේ ඒක කියලා දෙන්නම්. හරි? අකුණු අනතුරකට ලක් වූවෙකු සඳහා අකුණු අනතුරු අකුණු අනතුරකට ලක් වූවෙකු සඳහා ලබා දෙන ප්‍රථමාධාර මොනවාද? ලබා දෙන ප්‍රථමාධාර මොනවාද? හොඳයි. හොඳයි තමයි. ආගන්න. එතන මම ගිය සතියේ ඔයාලට කිව්වා අකුණකින් ආරක්ෂා වෙන්න තියෙන හොඳම දේ තමයි ලෝහ වලින් හදපු ලෝහ කුටීරයක්. අපි මේක හඳුන්වනවා ෆැරඩේ කුටීර කියලා. ඒත් අපේ නිවසේ තියෙන ෆැරඩේ කුටීර මොනවද? කාර් එක, බස් එකක්, නේ, වෑන් එක වගේ වාහන. හැබැයි බයික්, ට්‍රැක්ටර් වගේ ඒවා ෆැරඩේ කුටීරයක් විදිහට සලකන්නේ නැහැ.
මොකද ඒ වගේ වහලයක් නැති නිසා. පැරඩේ කුටීරයක් වෙන්නේ සම්පූර්ණයෙන්ම පොත් 4න් 3ක් වත් ලෝහ වලින් ආරක්ෂා වෙලා වට වෙලා තියෙන්න ඕන. කාර් එක වගේ වාහන පැරඩේ කුටීර තමයි. හරි. ඊළඟ දේ තමයි සමහර මිනිස්සු මිනිස්සෙකුට අකුණක් වැදුනහම අල්ලන්න බයයි. ඒකට හේතුවකුත් තියෙනවා. හරි. සමහර මිනිස්සු අකුණක් වැදුනහම මිනිස්සෙක් අල්ලන්න බයයි. එයාලා හිතනවා අකුණ ඇඟේ තියෙනවා. ඒකට හේතුව තමයි පුතේ කරන්ට් වැදෙන මිනිස්සෙක්. ඔන්න මිනිස්සෙක් ගෙදර වැඩක් කර කර ඉන්නකොට කරන්ට් වයර් එකක් අල්ලනවා. ඉතින් ඔන්න කරන්ට් එක වදිනවා. මෙන්න මෙහෙම කරන්ට් එකක් වදින මිනිස්සු කවුරුහරි මිනිස්සෙක් කරන්ට් එකක් කියලා වයර් එකක් අල්ලනවා. එතන මෙයාට කරන්ට් එක වදිනවා. මෙන්න මේ වෙලාවේ තව කෙනෙක් ගිහිල්ලා මෙයාගේ අතින් ඇද්දොත් මෙයාටත් කරන්ට් එක වදිනවා. දැන් මොකද කරන්න ඕන? මේ වගේ වෙලාවක කවුරු හරි වයර් එකක් අල්ලගෙන කරන්ට් එක වදිනවා නම් අපි ගිහිල්ලා අතින් වදින්නේ නැහැ. අපි ටක්කාල කරන්න ඕන වියලි පොල්ලක් අරන් ගිහිල්ලා මොකද කරන්නේ? ඔළුවට ගහනවද? ඔළුවට නෙමෙයි. මෙන්න මේ වයර් එකට හරි අතට හරි ගහනවා. මේ සම්බන්ධය වෙන්නේ. තල්ලු කරනවා. තල්ලු අල්ලන්න හොඳත් නැහැ. අල්ලන්න හොඳ නැහැ. වියලි පොල්ලක් අරන් ගිහිල්ලා අතට හරි හම්බෙට හරි ගහනවා. මේ සම්බන්ධය කැඩෙනවා. එහෙම නැත්නම් ගෙදරක නම් මේක වෙන්නේ දුවල ගිහිල්ලා මේන් ස්විච් එක ඔෆ් කරනවා. මොකද පුතේ මේ අවස්ථාවේ මෙයාට එක දිගට විදුලිය ලැබෙනවා. එතකොට මේ ලැබෙන විදුලිය පොළොවට ගමන් කරනවා. මේ වගේ එක්කෙනෙක් ඇල්ලුවොත් විදුලිය අපිට වදිනවා. හැබැයි අපි මේ වයරකින් අයින් කරාට පස්සේ මෙයාගේ ඇඟේ විදුලිය නැහැ. හැබැයි පුතේ අකුණක් යවුවහමත් එහෙමයි. දැන් පුතේ කාට හරි අකුණක් යවුවහම මං කෝ අකුණක් ගහන්නේ මිලි තප්පර 10ක්. එහෙම නැතුව නිකන් වතුර නානවා වගේ එක දිගට ඕම අකුණු වෙන්නේ නැහැ. අකුණක් ගෙනුවා ගියා. ඊට පස්සේ මෙයාගේ ඇඟ ඇතුලේ අකුණක් නැහැ. ඒ හින්දා මෙයාව ඇල්ලුවා කියලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. පැහැදිලිද? ඉතින් අකුණක් ගහමු කෙනෙක් ඇල්ලුවා කියලා අපිට අකුණක් වදින්නේ නැහැ. හරි? එතකොට අකුණක් ගැව්වහම බොහෝ වෙලාවට සිහිය නැති වෙන්න පුළුවන්. සිහිය නැතුව මොකද කරන්න ඕන? අර කෘත්‍රිම සම්භාහනය කරලා පපුව තද කරලා සිහිය ගන්න ඕන. හරි? හුස්ම ගන්න නැත්තම් කෘත්‍රිම සංචලනය දීලා හුස්ම ගන්න දෙන්න ඕන. හරි? ඊට පස්සේ මෙයාව පුළුවන් තරම් ඉක්මනට රෝහලට අරගෙන යන්න ඕන. පැහැදිලිද? මෙන්න මේවා තමයි පුතේ අකුණක් වැදුනොත් මිනිස්සෙකුට අපිට දෙන්න පුළුවන් ප්‍රථම ආදාන. හරි? එතකොට අද දවසේදී අකුණු අනතුරු කියන පාඩම අපි අවසන් කරනවා. හරි? එතකොට ඔයාලගේ නිබන්ධන පුතේ ඔරියන්ට් එකේ තියලා තියෙන්නේ නිබන්ධන ගත්තේ නැති කට්ටියට හෙට දිනේ නිබන්ධන ලබා ගන්න පුළුවන්. හරි? එතකොට ලබන සතියේ අපි සාකච්ඡා කරන්නේ ජෛව විවිධත්වය කියන පාඩම. නෝට් එක ටිකක් ලියන්න තියෙන පාඩමක්. ඒ හින්දා ඒ ටියුට් එක ලබා ගන්න නැති කවුරු හරි ඉන්නවනම් ඒ ටියුට් එකත් ඔරියන්ට් එකෙන් ලබා ගන්න. ගිහිලා කියන්නේ ජෛව විවිධත්වයේ ටියුට් එක දෙන්න කියලා. ඒක තාම ඔරියන්ට් එකේ තියෙනවා. ඒ ටියුට් එකක් ලබා ගන්න. එතකොට මේ මාසෙට අදාළ නිබන්ධනයත් මම ඔරියන්ට් එකේ තියලා තියෙනවා. ඒ නිබන්ධනයත් ලබා ගන්න. හෙට උදේ 8 ඉඳලා 2 වෙනකම් ඔරියන්ට් එක ගන්න තියෙනවා. එතකොට පුතේ අද දවසේදී අපි සාකච්ඡා කරේ අකුණු ගැන. අකුණක් ඇති වෙන්නේ කොහොමද? අකුණක් පොළොවට එන්නේ කොහොමද? එතකොට අකුණක ආලෝකය පෙනිලා පස්සේ ශබ්දෙ දෙන්නේ ඇයි? අකුණක් භූගත වෙන්නේ කොහොමද? අකුණෙන් ආරක්ෂා වෙන්නේ කොහොමද කියන එක තමයි අපි ඉගෙන ගන්නේ.
එතකොට මේ වගේ පාඩමකින් නිතර ප්‍රශ්න අහන පාඩම. ඒ හින්දා ඔයාලා මේ පාඩමට අදාළව සම්පූර්ණ ෂෝට් නෝට් එකක් ලියන්න. කෙටි සටහනක් ලියලා බිත්තිය අලවන්න. සතියක් දෙකක් ඔබ දිහා බලනකොට ඔය ටික ඉබේම මතක තියෙනවා. පැහැදිලි නේ? එහෙනම් හැමෝම මේ පාඩමට පොඩි ෂෝට් නෝට් එකක් හදන්න. හරි? එහෙනම් අද දවසට අදාළ අපිට පාඩම අවසానයි. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පුතේ මට WhatsApp message එකක් දාන්න. සමහර ළමයි විවිධ ප්‍රශ්න අහලා මට message එවනවා. සර් සල්ලි ගෙවන්න එන්න ඕනේ කොහමද? ඔරියන්ට් එකට ගියා නම් හරි පුතේ. කවදට වගේද සර් වෙලාව? හෙට උදේ 8 ඉඳලා 2 වෙනකම් ඔරියන්ට් එක ඇරලා තියෙනවා. thank you sir. මොකද්ද? මොකද්ද? හෙට උදේ thank you හරි හරි. සෙනසුරාදා කියන්නේ හෙට උදේ 8 ඉඳලා 2 වෙනකම් ඔරියන්ට් එක ඇරලා තියෙනවා. ඔයාලට ගත්ත නැති පරණ ටියුට් තියෙනවා නම් ඒ ටිකත් හෙට ලබා ගන්න පුළුවන්. අපි ලබන සතියේ කරන ටියුට් එක අපි මම කලින් ලබා දුන්නා. කවුරු ඒක ලබා ගත්තේ නැත්නම් ඒ ටියුට් එකත් ලබා ගන්න. හරි? හොඳයි. එහෙනම් අපි ලබන සතියේ සිකුරාදා උදේ 6:00ට හම්බෙමු. හැමෝටම ආයුබෝවන්. ආයුබෝවන් සර්. ආයිබෝවන් සර්. ආයුබෝවන්.